Hello friends, welcome back to Bhagya Liyanage YouTube channel. ඉතින් මං අද අරගෙන එන්නේ අපි ජුනි 6-7 කියන දවස් දෙකේ ගියපු ට්‍රේන් ජර්නි එකක් ගැන. ඉතින් මේ පොඩි මැනිකේ ට්‍රේන් එක අපි 6 වෙනිදා උදේ 8:30ට කොටුව ස්ටේෂන් එකෙන් මේ ට්‍රේන් එකට නැග්ගා. ඉතින් ඒ දවස්වල නම් ටිකට් එකක් උනේ 1500යි ෆස්ට් ක්ලාස් මේ ට්‍රේන් එකේ. ඉතින් මමයි මගේ අම්මයි මගේ හස්බන්ඩ්ුයි හස්බන්ඩ්ගේ අම්මයි අක්කයි අක්කගේ හස්බන්ඩ්ුයි ඒ දෙන්නගේ දුවයි හස්බන්ඩ්ගේ මල්ලි තමයි මේ ජර්නි එකට මාත් එක්ක එකතු වුණේ. ඉතින් අපි ඒ දවස්වල බුක් කරනකොටත් වීකෙන්ඩ් එකක නම් ෆුල් බුක් වෙලා තිබ්බ ට්‍රේන් එක. ඉතින් අපි ඒක නිසා සතියේ දවස් දෙකක කියන්නේ සඳුදා සහ අඟහරුවාදා තමයි මේ ට්‍රිප් එක ගියේ. ඉතින් කොටුව ස්ටේෂන් එකෙන් පස්සේ කෙලින්ම ඒ කියන්නේ ට්‍රේන් එක කැන්ඩි වලට යනකම් යනවා. ඒ කියන්නේ අතර තියෙන ස්ටේෂන්ස් වලත් නවත්තනවා. ඉතින් කැන්ඩි වලට ගියාට පස්සේ ඕගොල්ලෝ මේ දකින සීට් එක අනිත් පැත්තට හරවන එක වෙනවා. මොකද කැන්ඩි වලට ගියාට පස්සේ ආපහු ට්‍රේන් එක ආපස්සට තමයි එන්නේ. ආපස්සට ආපහු සරසවි උයන ස්ටේෂන් එකටත් ඊට පස්සේ පේරාදෙණිය හන්දිය ස්ටේෂන් එකටත් ඇවිල්ලා ට්‍රේන් එක හරවනවා ගම්පල නාවල පිටිය පැත්තට. එතකොට ගම්පල හරහා නාවල පිටියත් හරහා බදුල්ලට තමයි කෙලින්ම ආපහු ට්‍රේන් එක යන්නේ. අතරතුරත් ස්ටේෂන්ස් වලත් නවත්තලා.
ඉතිං කොළඹ ඉඳලා බදුල්ලට අපි පාරේ වාහනයක ගියාට ඇත්තටම මේ ට්‍රේන් එකෙන් යද්දි දකින view එක මේ ඔයගොල්ලන්ට ඇත්තටම මම මේ වීඩියෝ එක පුරාවටම ගේන view එක ඇත්තටම ඇස් දෙකෙන් අපේ පියවි ඇහැට පේනකොට හරිම ලස්සනයි මේ වීඩියෝස් වල පේනවටත් වැඩිය. ඉතින් ඒ view එක බලාගන්න ට්‍රේන් එකේ යන්නම ඕනේ. ඉතින් මේ පේන view එකයි මේ සීතල දේශගුණයයි වගේම ඒ දෙක එකට මික්ස් වුණාම ඒ දැනෙන හැඟීම වචන වලට පෙරලන්න බෑ. ඇත්තටම හරිම ලස්සන පරිසරයක් තියෙන view එකක් තියෙන ප්‍රදේශයක් මැද්දෙන් තමයි කෝච්චි යන්නේ. වෙලාවකට ලස්සන තේවතු ආයවල් තියෙනවා. ඒ වගේම වගාබිම් එතකොට ලස්සන දියඇලි ඇත්තටම හරිම ලස්සනයි. ඒ වගේම තමයි කියන්න ඕනි දැන් අපි බුක් කරලා ගියේ ෆස්ට් ක්ලාස් මැදිරියනේ. එතකොට මේ මැදිරියේ තියෙන සීට්ස් හරිම කම්ෆර්ටබල්. ඒ වගේම තමයි කියන්නේ දොරවල් දෙකකින් ෆුල් ඒ මැදිරිය සීල් වෙනවා. එතකොට එළියේ ට්‍රේන් එකේ ශබ්දේ ලොකුවට අපිට ඇතුළට ඇහෙන්නේ නැහැ. අපි ඒ දොර අරගෙන එළියට ගියොත් විතරම තමයි ලොකු ශබ්දයක් අපිට ට්‍රේන් එකේ ඇහෙන්නේ. ඉතින් අර ශබ්දය ඇහෙනවා අඩුයි. ඒ වගේම සීට්ස් හරිම කම්ෆර්ටබල්. ඒක නිසා ඇත්තටම මේක ගොඩක් දුර ගමනක් නේ. ඉතින් කොළඹ ඉඳලා බදුල්ලට යනවා කියලා කියන්නේ ඒ වුණාට ඇඟට නම් එහෙම කිසිම තෙහෙට්ටුවක් විඩාවක් දැනෙන්නේ නැහැ. ඉතින් අපි බදුල්ලට එනකොට හවස 7 වගේ වුණා. ඉතින් මේ තියෙන්නේ රෑ අපි නැවතුන තැන. මෙතන මේක ගෙස්ට් හවුස් එකක් 360 සිටි view කියලා තමයි මේක හඳුන්වන්නේ.
ඉතින් බදුල්ල ස්ටේෂන් එකේ ඉඳලා අපි 3 wheel එකක තමයි මෙතනට ආවේ. කිලෝමීටරයක් වගේ තිබුණා මේ ප්ලේස් එකට. ඉතින් මේ තියෙන්නේ අපිට හම්බ වෙච්ච රූම් එකත් ඕකේ. අපිට අවශ්‍ය පහසුකම් මේ හැමදේම තිබ්බා. 4 දෙනෙක්ට මේ රූම් එකක ඉන්න පුළුවන්. මේ තියෙන්නේ ඊළඟ දවසේ උදේ මම view එක බලන rooftop එකට ආවා. ඉතින් මේ guest house එකේ නමත් 360 city view නේ. ඒ වගේම තමයි ලොකු area එකක්. හරිම ලස්සනට පේනවා මේ place එකට. ඉතින් ඔන්න තේකකුත් බීලාම අපේ ආපහු journey එක start කරන්න තමයි හදන්නේ. ඉතින් මේ අපි ආපහු කොළඹ එන දවස. ඉතින් මේ ආපහු ඊළඟ දවසේ උදේ ටුක් එකක නැගලා ආපහු ස්ටේෂන් එකට යන ගමන් එතකොට බදුල්ල ස්ටේෂන් එකෙන් ආපහු අපි ඊයේ රෑ ආපු පොඩි මැනිකේ ට්‍රේන් එක ආපහු කොළඹ යනවා. එතකොට අදත් ට්‍රේන් එක පටන් ගන්න උදේ 8:00ට. ඉතින් ඔන්න දැන් අපි ට්‍රේන් එකට නගින්න තමයි යන්නේ. ඔන්න ඉතින් අපි බදුල්ලෙන් ආපහු කොළඹ එන්න පිටත් වෙනවා. ඉතින් හිතට නම් චුට්ටක් දුකයි. මොකද මේ ලස්සන පරිසරය දේශගුණය දාලා ආපහු කොන්ක්‍රීට් වනාන්තරයට තමයි ඇතුල් වෙන්න හදන්නේ අද හවස් වෙනකොට.
ඉතින් ඔන්න ඔහොම තමයි අපේ මේ දවස් දෙක ගත වුණේ. ඉතින් මම හිතනවා මම දැකපු ලස්සන තැන් මේ දිය ඇලි කඳු ඒ හැමදේම මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තා කියලා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන්කමක් තියෙනවා නම් මේ ට්‍රේන් ජර්නි එක ගිහිල්ලා බලන්න. ඇත්තටම හරිම ලස්සනයි ඒක. මට වචන වලින් කියන්න බෑ කොච්චර ඒ දැනෙන හැඟීම කොහොමද කියන එක. ඉතින් ඇත්තටම මම විශ්වාස කරන දෙයක් තමයි මගේ රට කියන්නේ හරිම ලස්සන රටක්. ඉතින් ඇත්තටම කිව්වොත් කියන්නේ පිටරට කට්ටිය පවා ඇවිල්ලා මේ දේවල් බලන්නේ මගේ රට ලස්සන හින්දානේ. ඉතින් හරිම දුකයි ඇත්තටම මේ දේශපාලඥයෝ සහ සමහරක් මිනිස්සුනුත් මේකට වග කියන්න ඕනේ මේ මගේ රටට වෙච්ච දෙයට. ඉතින් අපි හැමෝම ඔයාගෙත් මගෙත් ප්‍රාර්ථනාව අපි කලින් හිටියටත් වැඩිය ලස්සන රටක් අපිට ලැබෙන්න කියලා. ඉතින් ඒ ප්‍රාර්ථනාවත් එක්ක මම ගිහින් එන්නම්. මම ආපහු වීඩියෝ එකක් අරන් එනකම් ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්න. See you all. Bye.